අයිබෝවන් මම ජෝතිර්වේදී කේ ඒ වූ සරච්චන්ද්‍ර අද ක්‍රිස්තු වර්ෂ 2023 මාර්තු මාසේ 5 වෙනි ඉරිදා ඉරවදා උදේ 6:22ට ඉරබැසීම සවස 6:22ට රාහු කාලය හවස 4:52 සිට හවස 6:22 දක්වා වේ සුබ දිසාව දකුණ මරුසිද දිසාව උතුර දවසේ වර්ණය තම පැහැය මේෂ ලග්නය ලග්නාධිපති Kujagrahaya devanneda dinadhipati ravi 11 vanneda balavatta gaman karana ardine upata itamat yahapat dinegi balaporuttuna arumunu sarthaka wana athara taramaka usas tattwayakata patthime hekiyawak ada dinaya thula pamanakum pavati iginime ansawala niyalennanta taramaka moolika adhyapanayata baada athiwa usas adhyapanayata yahapatya rakiyawala diunu athi karana athara labime wasanawada bohodurata athi karana bevin vyaparikeyinta taramaka yahapatya gedara durey weda katiyutu walata wedi unanduwak dakwana ada dinaye haule karana weda walata taramaka Bada eti kerai kusam balakni lakna dipati sikuru gahaya ekolos yang nida dinadipati rabi dahawan nida gamang karna ada dini obat sahar teka dini lebih me wasana weti atra reki awal di unut hidu eti kerai taramak duroda adiapani kansel wada yahapat dini akun ada dini muli ka adiapani paman akno usas adiapani bawa sahar teka kerai ada yang upai naik ada dini taramak yahapat tenamut gaman biman misa adikale semudal wewe natra niti me gadlu weni diawal leti bi tamat eti wana adika kope nisa anai samuka gadi multi Tidak ada di bawin, ia pilih bantu saya kelimat tuan. Kataka laknia, lakna di pati sandu bahaya, lakni itu dina di pati ravi, atau yang nih itu gamang karena ada dini obatnya misa pada daya ke dini lagi. Balaporot tuh nih dewal sahar tak bisa isu kerja ini mete, hiti ada has palu buat, eva itu kerja ini mete ya, midi yam yam bada illa pada tap tek pau di. Thamage ating netiban dewal tarmak medi bi mete tidak ada di kerai. Muli ka dia apa nih tarmak bada di kelat usah sa dia apa nih ya pati. Rekiawi winaskam meti kelah ke istana winasakato kari winasak pawas itu iya ke. Ada yang upaya nanti ada dinya, taramak kayak apa? Tapi sih sih wahana sambandh, perwahana sambandh, sih sih widoda atma ke wajah para orang itu ada dinya itu amat ya apa? Tapi gedor dulu ini mana kata itu pilih bandh, itu unandu taramak hina kerawai. Single apne ya. ලක්නාධිපති රවි ගහය දිනාධිපති ආද වී හත්පැන්නේ ගමන් කිරීම එතරම්ම යහපත් නොවන අතර රවි සමග ගමන් කරන එකම රාශියේ සිටින බුද සහ සිකුරු වැනි ගහයින් නිසා තමාගේ අරමුණු වලට විවිධ බාධා ඇති වී සමාජයේ යෑමතුලින් යම් යම් ගැටුම් වලට ලක් වීමටද ඉඩකඩ ඇති කරවයි මූලික අධ්‍යාපනයේ තර්මක් යහපත් කරන අතර උසස් අධ්‍යාපනයේ පවා යහපත් වී ගමන් බිමන් වලින් වැඩි වාසි ඇති කරන අතර විදේශ රටවල රැකියා කරන හෝ විදේශ රටවලට ගමන් කිරීමට බලාපොරොත්තු වෙන සිටින අයට අද දින ඉතාමත් යහපත් වේ Rekia kata itu lada, nawa prabodya kati karena ter ada yang upaya nanti ada dini wasi daya kami. Kania lakni, lakna adipati Buddha grahaya, dina adipati Ravi samaga hayvanne gaman kirim, ada itu ramma subadaya ke nona tap peki. Satu ruka adre etiviha ke, tamas samaga ita amat langin nesuru karena ayapawa, tamas samaga amana apa bimati ida kaya dike terai kati kerai. Esem ada yang upaya nanti ita amai apa tivi, esem jalasi ta karmaante, diwar karmaante, bima karmaante, jala karmaante, meni karmaante orang niiran naik ada kusika amai ita sambanda wiyapar bola, karmaante bola idina ada dalat dini taramak kaya apa te. Mirata rekia karena ගීද රැකියා තත්ත්වය යහපත් වූත් රාජ්‍ය අංශ වලට ඊතරම්ම සුබදායක නැත. ගමන් බිමන් වලින් තර්මක පාඩු ඇති කරන තත්ත්වයකට පත්විය හැකි අතර ධනෙ ඉතිරි කර ගැනීමට බාධා එදී. තුවාලක්නේ ලක්නාධිපති සිකුරු ගහය 6 වැන්නේද දිනාධිපති රවි 5 වැන්නේද ගමන් කරන අද දිනේ තමාට එරෙහි වෙන බාධක කරදර අභියෝග ජයගත හැකිවත් යම් යම් ගැටලු ඇතිවීමේ ඉඩකඩක් පවතී විශේෂයෙන්ම තමාට විරුද්ධව සතුරුකම් ඇතිවීමේ ඉඩකඩක් පවතී තත්ත්වය උසස් කර ගැනීමට හැකිවත් එහිදීද යම් යම් බාධා එල්ල කරන ගතියක් පවතී ගැනීමේ අංශවලට වැඩි අවධානයක් යොමු කරන අද දිනේ මූලික අධ්‍යාපනයේ මෙන්ම උසස් අධ්‍යාපනයේද සාර්ථක කරවයි රැකියාවල අලුත් තත්ත්වයක් ඇති කළ හැකි අතර රැකියාවල අලුතෙන් රැකියාවක් අපේක්ෂා කරන අයෙකුට පවා ඒ ලබා ගැනීමට බොහෝ දුරට ඉඩකඩ ඇති කරයි. ව්‍යාපාරිකයින්ට ආදායම් උපයා ගැනීමට යෑමේදී යම් යම් බාධා එල්ල විය හැකිය. වෘශ්චික ලග්නේ ලග්නාධිපති කුජ ග්‍රහය හත්පැන්නේ ගමන් කරන අද දිනේ ඔබගේ දිනාධිපති රවි ගමන් කරන්නේ හතරවැන්නේය. තරමක් දුරට ගෙදර දොරේ වැඩ කටයුතු කරී ඇතිවන උනන්දු අඩු විය හැකි අතර හවුල් වැඩවලටද බාධා ඇති වී විවාහ යෝජනා ස්ථිර කර ගැනීම වැනි දේවල් වලට පවා ඊතරම්ම සාර්ථකත්වයක් නොපවතී. ඉගෙනීමේ අංශවල යහපත් තත්ත්වයක් පැවතියත් ඉගෙනීමට පරිබාහිර දේවල් කෙරෙහිද වැඩි අවධානයකින් කටයුතු කරන බවක් පෙනේ. උසස් අධ්‍යාපනයේ තරමක් යහපත් වන අතර රැකියාවල යම් යම් ගැටලු ඇති විය හැක. ආදායම් උපයන්නන්ටද අද ඊතරම්ම සුබදායක නොවන දිනෙකි. තරමක් මුදල් හදල් වැය වෙන කරුණු ඇති කරන තත්ත්වයකට පත් විය හැක. දනු ලක්ෂණය ලක්නාධිපති ගුරු ගහය හතරවැන්නේද දිනාධිපති රවි තුන්වැන්නේද ගමන් කරන අද දිනේ තමාගේ ගෞරවය කීර්තිය අඩු වීමේ ඉඩකඩක් පවතී. ගෙදර දොරෙහි වැඩ කටයුතු කරෙහි මෙන්ම තමාගේ පවුල් වල අය සම්බන්ධ
සම්බන්ධ කටයුතු වලටද වැඩි වේලාවක් කාලයක් වැය කරන්නට සිදුවේ. ඉගෙනීමේ අංශවල නියැලෙන්නන්ට තර්මක බාධා පවතින අද උසස් අධ්‍යාපනයේද දුරස්ථ අධ්‍යාපනයේද යම් යම් බාධා ඇති කරවයි. ආදායම් උපයන අයට විශේෂයෙන්ම අද දිනේ සුබදායක නොවන අතර රැකියා කටයුතු වලදීද යම් යම් බාධා එල්ල වී හැක. නමුත් රාජ්‍ය අංශවල රැකියා කරන්නන්ට තර්මක වාසිදායකය. මකර ලග්නයේ ලග්නාධිපති සෙනසුරු ගහයා දිනාධිපති රවි සමග දිවන්නේ ගමන් කරන අද දිනේ ඔබට තර්මක යහපත් දිනයකින් බලාපොරොත්තු සාර්ථක වන අතර තමාගේ දියුණුවට අදාළ කරුණු කෙරෙහි වැඩි උනන්දුවකින් කටයුතු කරන්නට ඉඩකඩ ඇති කරයි. ධනෙ උපයා ගැනීමට පමණක් හෝ තැන්පත් කර ගැනීමට පවා සුළු වශයෙන් හෝ ඉඩකඩක් ඇති කර ගනි. ඉගෙනීමේ අංශවලට යම් යම් බාධා එල්ල කරන අතර විශේෂයෙන්ම උසස් අධ්‍යාපනයට බාධකයි. රැකියා කටයුතු වලද යම් සංකූලතා පවතී. ඒවායේ යම් යම් ගැටලු ඇතිවීමේ ඉඩකඩක් පවතී. තමාට විරුද්ධව චෝදනා එල්ලවීමට ඉඩකඩ ඇති කරයි. ආදායම් උපයන්නන්ට සමාජය තුළින් තමාගේ සහකරුවන් තුළින් ආදායම් උපයා ගැනීමට හැකියාව ඇති කරවයි. කුම්භ ලග්නයේ ලග්නාධිපති සෙනසුරු ගහයා ලග්නයේද දිනාධිපති රවිද සමග ගමන් කිරීම නිසා තර්මක යහපත් තත්ත්වයක් පවතී. ඒ දෙදෙනා සමග ලග්නයේ ගමන් කරන පස්වැන්නාධිපති බුධ නිසා තත්ත්වයේ තර්මක උසස් කර ගැනීමේ හැකියාවක් අද දිනේ තුල පවතී. මූලික අධ්‍යාපනයේ මෙන්ම උසස් අධ්‍යාපනයේද තර්මක ඉඩකඩක් සලසන අද දිනේ රැකියා කටයුතු වලට යම් යම් ප්‍රතිවිරෝධතා එල්ල වී හැක. තමාට විරුද්ධවාදීකම්ද රැකියාවලදී ඇති විය හැක. ආදායම් උපයන්නන්ට අද දිනේ ඉතාමත් සාර්ථක දිනයකි. ගමන් බිමන් නිසා අවාසි සිදු වීමට ඉඩකඩ ඇති අතර තර්මක දුරට ශරීර සෞඛ්‍ය පිළිබඳ සැලකිලිමත් වන්න විශේෂයෙන්ම මුත්‍රා රෝග වකුගඩු රෝග ඇති අයට අද දිනේ එතරම්ම සුබදායක නොවේ. ගෙදර දොරේ වැඩ කටයුතු වල අවුල් සහගත තත්ත්වයකට පත්වීමේ ඉඩකඩක්ද පවතී. මීන ලග්නය ලග්නාධිපති ගුරුගහයා ලග්නයේ ගමන් කරත් ගුරු සමග ගමන් කරන අටාධිපති සිකුරු නිසා යම් යම් බාධකද එල්ල විය හැක. බලාපොරොත්තු පිළිබඳව අධික අධිෂ්ඨානශීලී තත්ත්වයක් ඇති කරන අතර දිනාධිපති රවි දොළොස්වැන්නේ ගමන් කරන නිසා තර්මක දුරට නීතිමය ගැටලු ඇති කරිය හැක. ඉගෙනීමේ අංශවල නියැලෙන්නන්ට විශේෂයෙන්ම මූලික අධ්‍යාපනයේ තර්මක යහපත් වන අතර උසස් අධ්‍යාපනයේ යම් යම් බාධා ඇති කරවයි. රැකියා කටයුතු වලදීද යම් යම් ගැටලු තත්ත්වයන් වලට ලක්වීමට සිදුවේ. තමාට අකටයුතුකම් රැකියාව නිසා සිදුවීමට ඉඩකඩ ඇති කරයි. ආදායම් උපයන්නන්ට අද දිනේ තර්මක වාසිදායක තත්ත්වයක් පවතී.